කොළයාලේ අපේ හිතවතුන්ට අපි කිව්ව විදිහටම ගිය පාර වැඩසටහනේදී අපි කිව්ව විදිහටම අපි ඉක්මනටම ආයිත් ඔයගලන්ව හමු වෙන්න ආවා. ඊටාම විශේෂ කාරණයක් ගැන කතා කරන්න. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමත් අපි කරන්නේ මිනිස් සම්බන්ධතා, මේ සමාජ ගැටලු, සමාජයේ තියෙන දේවල්, ඒ වගේම කලාව වගේ දේවල් ගැනනේ අපි කතා කරන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ toxic relationships. එහෙම නැත්නම් මේ විෂ සහිත මිනිස් සම්බන්ධතා ගැන තමයි අද අපි කතා කරන්න හිතුවේ. ඉතින් නිර්මල් මල්ලි ආයුබෝවන්. මේ මාතෘකාව මගේ එකක් නෙවෙයි. මේක නිර්මල් මල්ලිගේ මාතෘකාවක්. නිර්මල් මල්ලි මොන හේතුවකින්ද මේක යෝජනා කරාද කියන එක මම දන්නේ නැහැ. ඇත්තට මෙහෙම ඒවා තියෙනවද? මේ විෂ සහිත සම්බන්ධතා තියෙනවද? ඔව්. ඇත්තට මුලින්ම කියන්න මේ මාතෘකාවයි මේ Facebook එකේ දැක්ක එක ලිපියකින් තමයි මේ මගේ ඒක මොකද එකපාර ඕක කලින් ඉඳලා අපි කතා කරන්න ඕන එකක් විදිහට ඔළුවේ තිබ්බට ඇත්තටම එකපාරට මේ ළඟදී පෝස්ට් එකක් දැක්ක. ඉතින් ඒකත් එක්ක තමයි මට හිතුනේ මේ අපිට කතා කරන්න හොඳ මාතෘකාවක් වෙයි කියලා මේක. ඔව්. ටොක්සික් ප්‍රේමය කියන එක නැත්නම් ටොක්සික් රිලේෂන්ෂිප් කියන එක ගැන මේ මගේ ඔළුවට වැටලා තිබ්බ දවසේ ඉඳන්ම මට තිබ්බ ප්‍රශ්නේ තමයි මේ ටොක්සික් කියලා එකක් ඇතුලේ ප්‍රේමයක් තියෙන්න පුළුවන්ද? ප්‍රේමය ඇතුලේ ටොක්සික් ප්‍රේමය ඇතුලේ ටොක්සික් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ටොක්සික් තියෙන තැන ප්‍රේමයක්ද කියන එක අපිට ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රේමය ආදරය කියන එක අපි ගත්තා මේ concept එක ඇතුලේම තියෙන්නේ බොහොම මෘදු, පිරිසිදු, රුංගාරාත්මක වෙන්න පුළුවන්, හැඟීම් වලින් පිරිච්ච දෙයක් නේ ප්‍රේමය විදිහට අපි දකින්නේ. එතකොට ඒ ගොඩ ඇතුලට විෂක් එන්න පුළුවන්ද? එහෙම නැත්නම් හොඳට තියෙන අපි සාමාන්‍ය විදිහට පවත්වාගෙන යන සම්බන්ධතා ටොක්සික් වෙන්න පුළුවන්ද? ඒ ටොක්සික් වුණොත් එහෙම කලින් පැවතිච්ච පිවිතුරු ප්‍රේමයේම තියෙයිද? එහෙම එකක් මගේ ඔළුවේ ඇත්තටම තිබ්බා. පස්සේ පොඩ්ඩක් ඇත්තට මොක හොයලා බලනකොට තමයි අපිට කල්පනා වෙන්නේ ඕනම පිරිසිදු පිවිතුරු ප්‍රේමයක් ඇතුළට විෂ එකතු වෙන්න පුළුවන්. එතනින් එහා පැත්තේ සමතුලිතතාවය කොච්චර ටොක්සික් වෙනවද කියන එක ඒ දෙදෙනාගේ හෝ ඒ කිහිප දෙනෙක් අතර වෙන්න පුළුවන් දෙයක්. අනිත් එක තමයි අපි මේ ගොඩක් වෙලාවට කතා කරන්නේ ටොක්සික් රිලේෂන්ෂිප් එකක් කියලා. බොහෝ විට ඒ කියන්නේ ආදරවන්තෙක් හෝ ආදරවන්තියක් කපල් එකක් ඇති වෙන මේ දෙයක් සම්බන්ධව තමයි අපි මේ ටොක්සික් ප්‍රේමයක් කියලා කතා කරන්නේ. ඉතින් ඒක විතරක් නෙමෙයි මම කියන්නේ පවුලක් ඇතුළත වුණා තමන්ගේ අම්මා සහ පුතා ඇතුළත, එහෙම නැත්නම් තාත්තා පුතා ඇතුළත, තාත්තා අම්මා ඇතුළත මේ මුළු පවුලක් තුළම සහ නැත්නම් යාළුවෝ අතර වෙන්න පුළුවන්. මේ ඕනම කෙනෙක් අතර ටොක්සික් රිලේෂන්ෂිප් එකක් තියෙන්න පුළුවන්. දැන් ඔතන තියෙන මුලින්ම අපි කතා කරන්න ප්‍රශ්න තමයි මම හිතන්නේ මේ ප්‍රේමයක් තමන් තුළ පවතින නෙමෙයි ගොඩක් දුරට අනිකා තුළ පවතින ප්‍රේමය හෝ නැත්නම් තමන්ම වෙන්න පුළුවන්. තමන් අනිකාට දක්වන ප්‍රේමය ටොක්සික් කියලා අපි දැනගන්නේ කොහොමද? අන්න ඒක තමයි විශේෂම කාරණය. මේ මුළු සමාජයම මුළු ලෝකයම ඇක්ටිව් වෙන්නේ. එහෙම නැත්නම් මේ මුළු ලෝකයම මේ දුවන්නේ, රන් වෙන්නේ මේ මිනිස් සම්බන්ධතා එක්කනේ. ඒතර හැමෝගෙම බලාපොරොත්තුව තමයි තාම සෞඛ්‍ය සම්පන්න මේ හෙල්දි රිලේෂන්ෂිප්ස් පවත්වන එක. ෆුල් ග්‍රීන් ටයිප් රිලේෂන්ෂිප්ස් පවත්වන එක. හැබැයි බෑර අර ඔයා ඉස්සෙල්ලා කියපු දෙයට මං චූටි දෙයක් එකතු කරන්නම් නිර්මල් මල්ලි. මේ දේවල් කරගෙන යනකොට පවත්වගෙන යනකොට තමයි ගැටලු අරවා මේවා දේවල් ඇත්තටම ඇති වෙන්නේ. කියන්නේ යම් තාක් යම් මානව සම්බන්ධතා යම් දුරකින් තියෙන තාක්කල් ප්‍රශ්න නැහැ. ඒ සීමාවන් ඒ බැරියර්ස් පහු කරගෙන කිට්ටු වෙද්දී හරි එහෙම නැත්නම් අනවශ්‍ය ලෙස දුරස්ත වෙනකොට තමයි ගැටලුකාරී තත්වයන් මතුවෙන්නේ. අපිට කොච්චර අනිත් කෙනාව දරා ගන්න පුළුවන්ද? අපිට කොච්චර ඒ කෙනාව දරා ගන්න පුළුවන්ද කියන එක. එයාගේ අදහස් සහ ඒ දේවල්. මෑද්දෙන් පොඩි පර්සනල් ප්‍රශ්නයක් අහන්න. ඔව්. ටොක්සික් ප්‍රේමයක් තියලා තියෙනවද? ටොක්සික් ප්‍රේමයක් ඉඳලා තියෙනවද? මට මං හිතන්නේ තිබිලා තියෙන තරම් ප්‍රේමවල බහුතරය ටොක්සික් තමයි. රයිට්. ඒක මෙහෙම දෙයක්ත් තියෙනවා. ඕකෙදී අපි තේරුම් ගත යුතු තව පැත්තක් තියෙනවා. දැන් යම් කෙනෙක් කියන්න පුළුවන් මගේ රිලේෂන්ෂිප් එක ටොක්සික් කියලා. රයිට්. ඒතර එයා ටොක්සික් කියලාද? ඔව් එයා ඒ කියන්නේ දැන් මම කියනවා මට තිබිලා තියෙන ප්‍රේමය හෝ ප්‍රේමයන් ටොක්සික් කියලා මම කියනවා. හැබැයි ඒක එක පොයින්ට් එකකදීනේ අපි එක මොහොතකදී තමයි අපි ඒක එහෙම කියන්නේ. මෙන්න මේ මොහොතේදී අපිට අපිට විරුද්ධව කියන්නේ අපිට ප්‍රතිමුඛව ඉන්න පාර්ශවයෙන් අපිට ලැබෙන ප්‍රේමය ටොක්සික් කියලා අපි කියනවා. එතකොට
කීයෙන් කී දෙනෙක්ද හිතලා බැලුවේ සොයලා බැලුවේ කල්පනා කරේ ඒක එහෙම වෙන්ඩ මගෙන් මොකක් හරි දෙයක් වෙලා තියෙනවා දෙකැන ඒක මූල බීජය පැල කරේ මන්ද දන්න කියලා හිතලා තියෙනවද කාට මේ හැමෝම කියන එක තමයි මේ මම ඉන්නේ මම ට්‍රැප් වෙලා ඉන්නේ ටොක්සික් රිලේෂන්ෂිප් එක කියලා. ඒතර අනිත් පාර්ශවය දැන් හරි සරලයිනේ නිර්මාල් මල්ලි. මම යම් කිසි විදිහක මගේ පෙම්වතියට හෝ මගේ බිරිඳට හෝ කාට හෝ සැකයට තුඩු දෙන විදිහේ දෙයක් මගේ අතින් පර්පස්ලි හෝ එහෙම නැතුව සිද්ධ වුණොත් එතැන් සිට මට මූුණ දෙන්න වෙන දේවල් ටික අනුවනං මම කියන්නේ මට තියෙන ටොක්සික් රිලේෂන්ෂිප් එකක් කියලා. ඒක ඇත්තටම ටොක්සික් රිලේෂන්ෂිප් එකක් නෙමෙයි. මොකද ඒකට බේස් එක හදලා තියෙන්නේ මම. හැබැයි එහෙම කිසිම හේතුවක් නැතුව ටොක්සික් රිලේෂන්ෂිප්ස් තියෙන්න පුළුවන්. ඒකත් අර තමාගේ කරගත්තට පස්සේ ඕනට ක්‍රෂ් එකේදී මාර රොමෑන්ටික් රිලේෂන්ෂිප්ස්. ක්‍රෂ් ටයිම් එකේදී මාර රොමෑන්ටික්. පෑග පටන් ගත්ත මොහොතෙත් මාර රොමෑන්ටික්. ඒක ටිකක් දවස් යනකොට යම් කාලයක් යනකොට එහෙම නැත්නම් සමහර ඒවා මේ රිලේෂන්ෂිප්ස් බොන්ඩ්ස් බවට ඒ කියන්නේ මේ මැරේජ් වගේ දේවල් වලට ගියාට පස්සේ තමයි ඒවා ටොක්සික් බවට පත් වෙන්නේ මල්ලි. ඉතින් ඒක ගැනත් මං හිතන්නේ හිතන්න ඕනේ අපි නේද? අපි අනිත් පැත්තටම ඩිස්ක් එක පාස් කරන්නේ නැතුව අපි මං හිතන්නේ ඒක ගැන චුට්ටක් හිතන්න පුළුවන් නම් හොඳයි. මේ ටොක්සික් රිලේෂන්ෂිප් එකේ කෝස් එක තමන්ද? මං හිතන්නේ පළවෙනියෙන්ම ගොඩක් දෙනෙක්ට ටොක්සික් රිලේෂන්ෂිප් එකක් කියලා සමහර කට්ටිය මම මගේ සහකරුවා ගැන සෑහෙන්න මං අවදානෙන් අවබෝධයෙන් ඉන්න මං එයා ගැන සැලකිලිමත් වෙනවා. දැන් අපි දෙන්න අතර තියෙනවා නම් රිලේෂන්ෂිප් එකක් මං කියනවා මම ඔයා ගැන මානු විදිහට සැලකිලිමත් වෙනවා. අපි ඕනට වඩා කෙනෙක් ගැන හොයලා බලන්න මේක අනිත් කෙනාට කරදරයක් වෙන ලෙවල් එකකින් එයා ගැන හොයලා බලන්න ගියොත් එක මං හිතනවා ඒක ටිකක් අමාරු සම්බන්ධතාවයක් වෙයි කියලා. මොකද අපි හිතන්නේ අපි යාට ආදරය කළ යුතුයි ඒ නිසා අපි යා ගැන සෑහෙන හොයලා බලන්න ඕනේ කියලා එක. හැබැයි අපි අපේ ආදරය ලබන කෙනාට අපි කොච්චර කරදරයක් විදිහට දකිනවනම් සහ එයා හිතනවා නම් අපි හිතමුකෝ දැන් X කියලා කෙනෙක් ඉන්නවා Y කියලා කෙනෙක් ඉන්නවා. X Y අතර රිලේෂන්ෂිප් එකක් තියෙනවා. X Y ට කියනවා මම මේ ඔයා ගැන හොයලා බලන නිසා ඔයා පොඩ්ඩක් යන්න තැන් එහෙම මට කියලා යන්න. Y කෙනෙක් කෙනාට තියෙනවා. කියන්නේ මම යන්න ඕනේ හැමතැනම X කින් අවසර ගන්න ඕනේද? එහෙම අරගෙන මං කියන්නේ ගැහණු හෝ වේවා X Y කියලා ගත්තේ බං ඒක. ගෑනු වෙන්න පුළුවන් පිරිමි වෙන්න පුළුවන් ඕනම කෙනෙක්. නැත්නම් සමහර කට්ටිය තමයි කියන්නේ ගෑනු අය පිරිමි අයට යන්න තැන් කියනවා පිරිමියා කවදාවත් මේ යන්න තැන් ගෑනුට කියලා යන්න ඕනේ නැහැ. දැන් එහෙම එකකුත් තියලා තියෙනවා. ඒක මං කියන්නේ කෙනෙක් තව කෙනෙක් ගැන ඕනට වඩා හැම ඔරිනවා නම් එයා ගැන සැලකිලිමත් වෙනවා කියලා එයා ගැන එයාව ඕනට වඩා ට්‍රැක් කරන්න යනවා නම් එහෙම ඒක මං හිතන්නේ එච්චර හොඳ සම්බන්ධතාවයක් වෙයි කියලා. ඒ වගේම නිර්මාල් මල්ලි මං හිතන්නේ අර ඊර්ෂ්‍යාව කියන එකත් මං හිතන්නේ එක්තරා කාරණයක් නේද? මං හිතන්නේ ඒක තද සහ ඒක එන්නේ අර ආත්මාර්ථයක් වගේ එකක් එක්ක. කියන්නේ මම හිතනවා මගේ අරකෙම දිගුවක් තමයි. ඒ වගේන පොයින්ට් එකේම දිගුවක් තමයි ඇත්තට මේක. මම හිතනවා මගේ ආත්මාර්ථය මගේ කන්ට්‍රෝල් එක මගේ මතය තුල අනිකා හැසිරිය යුතුයි. එයා එතන සිටිය යුතුයි. right? ඒතර මගේ මතය එයා දැරිය යුතුයි. ඒක මට හරිනම් එයාටත් හරි විය යුතුයි. වගේ තැනක අපි නවතිනවා. මම හිතන්නේ ඔන්න ඕකත් එක්තරා විදියකින් දරන්න අමාරු දෙයක්. ඒක සුහදව මේ වගේ කාරණා එකිනෙකා අතර බෙදා ගන්න පුළුවන් මට්ටම තියෙද්දී අනවශ්‍ය ලෙස අනෙකා මත තමන්ගේ මතය පවරන්න යෑම සහ එයා ගැන නිකන් සියුම් ඊර්ෂ්‍යාව දැන් තමන්ගේ පාර්ට්නර් වෙනත් විරුද්ධ ලිංගිකයන් සමග හැසිරීම ගනුදෙනු කිරීම කතා කිරීම පිළිබඳව අර ඒක ඊර්ෂ්‍යාවක් හරගන්න එක හරි ලෝක ස්වභාවයක් විතර අනිවාර්යයෙන් මල්ලි ඒක හරි සාමාන්‍ය දෙයක් නේ. නමුත් ඒ සීමාව පහු කරගෙන ගිහිල්ලා අනවශ්‍ය ලෙස අනිත් කෙනා මත ඒ තමන්ගේ මතය තුල ඔබ ජීවත් විය යුතුයි. තමන්ගේ අදහස් තුල ඔබ ජීවත් විය යුතුයි. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ එකිනෙකාට හම්බ වෙන පාර්ට්නර්ස්ලා අනුව. දැන් සමහර පාර්ට්නර්ස්ලා ඉන්නවා නිර්මාල් මල්ලි ඇත්තටම ඒගොල්ලෝ හරි කැමති තමන් ගැන හොයනවට තමන් ගැන අවධානයෙන් ඉන්නවට ඒක ඒගොල්ලෝ දකින්නේ ප්‍රේමයක්ම විදිහට ප්‍රේමයේම දිගුවක් ප්‍රේමයේම කොටසක් විදිහට. නමුත් සමහරව ඉන්නවා එහෙම එච්චර කැමති නැහැ.
සානිත් විශේෂම කාරණය අපි මෙතැන්දි කිව යුතුම කාරණයක් තියෙනවා නිර්වාණ මාලි. අපි ප්‍රධාන වශයෙන්ම තේරුම් ගන්න ඕනේ කාරණයක් තමයි අනිත් හැම දෙයක්ම වගේ ප්‍රේමය කියන එකත් පරිණාමය වෙනවා. ප්‍රේමය කියන එක වෙනස් වෙනවා. ඒක වැඩෙනවා වර්ධනය වෙනවා. අපි අපේ හිතවලින් දැන් මට අද දවසේ මං අද කැමතිම එක තව මාස දෙක තුනකින් මම එච්චරම කැමති නැති දෙයක් වෙන්න පුළුවන්. සමහරට තව අවුරුද්දකින් මම ඒකට කැමතිම නැති වෙන්න පුළුවන්. එහෙම මානවයාගේ මානව චර්යාවන් විවිධ වූ හේතුන් නිසා විවිධ වූ තත්ත්වයන් නිසා වෙනස් වෙන්න පුළුවන්. මෙන්න මේක දරා ගැනීමේ හැකියාව අපේ පාර්ට්නර්ට තිබිය යුතුයි. සාමාන්‍ය දෙයක් විදිහට ගත්තොත් අර අපි අලුතෙන් වාහනයක් ගත්ත කියලා හිතමුකෝ. ඔව්. එහෙනම් ඒ වාහනය ගත්ත අරගෙන පළවෙනි දවස් දෙක තුන පළවෙනි සතිය විතර යනවා. ඔකට දූවිලි පොදක් හදින්න දෙන්නේ නැහැ. ඔක ලොකු කව එකක් දාලා වහලා නැත්තම් කෙනෙක් ගෑරේජ් එක ඇතුළට දාලා ගෑරේජ් එකත් වහලා ඊටත් උඩින් තව කව එකකුත් දාලා වහලා හැමදාම හොදනවා පොලිෂ් කරනවා ඇතුළ ක්ලීන් කරනවා. එහෙමනේ අපි දෙයක් ගන්නකොට මං කියන්නේ ප්‍රේමයක් එහා සමානව තමයි. අනිවාර්යයෙන්ම වෙනසක් වෙන්නේ නැහැ. මුල් කාලේ බොහොම අපි ආදරෙන් අහගෙන ඉන්න එක මං කියන්නේ ආදරේ අඩුවක් වෙනවා කියන එක නෙමෙයි. ඔව්. ආදරේ ලෙසම තියෙනවා. හැබැයි අර ඒකත් එක්ක තියෙන ගැටීම මං හිතන්නේ අඩු වෙනවා කියන එක. ඔව්. කාලයක් යද්දී. යම් කාලයක් එක කාලයක් යනකොට දවසින් දෙකෙන් නෙමෙයි ලොකු කාලයක් යන්න මම දැකලා තියෙනවා. එහෙම අඩු වෙනවා දේවල්. ඒක මං හිතන්නේ අර වෙනස් නොවන එකම දෙය වෙනස් වීම පමණයි කියලා බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවානේ. පැහැදිලිවම. ඒක නිසා අර ආදරය එතනින් අපිට එළියට තල්ලු කරන්න බෑ. ඒකත් අනිවාර්යෙන් වෙනස් වෙනවා. ඔව්. ඔතනදී මේ තව සමහර රිලේෂන්ෂිප් ඇතුලේ මම දැකලා තියෙනවා අර තමන්ගේ පාර්ට්නර්ත් එක්ක මේ ඉමෝෂනල් ගේම්ස් ප්ලේ කරනවා. ඔව්. ඒක සෑහෙන කොමන්ලි ප්‍රශ්නයක් මං හිතන්නේ ඒක. කාන්තාවක් වේවා, තරුණියක් වේවා, පිරිමියෙක් වේවා කියනවා කියන්නේ ඔයා මට ඉස්සර තරම් ආදරේ නැහැ. ඔයා මට ආදරේ නම් ඔයා මට මෙන්න මෙහෙම එකක් කරන්න ඉඩ තිබ්බා. ඒ කියන්නේ ඔයා මට ආදරේ නම් චැලෙන්ජස් දෙනවා. ඒ කියන්නේ ඒක මං හිතන්නේ ප්‍රේමයක් ඇතුළේ එච්චර සුන්දර දෙයක් කියලා. තමන් ආදරය කරන කෙනා වෙනුවෙන් යම් කැපවීමක් කරලා කැපකිරීමක් කරගෙන එතනට යනවායි කියන එක ඒක එයාගේ පැත්තෙන් ඉන්න ඕන දෙයක්. ඔව්. කියන්නේ ප්‍රේමය තුලින්ම සිද්ධ වෙන්න ඕන දෙයක් මිසක් අර ඔයා මට ආදරේ නම් ඔයාට ඔයා මෙතනට එන්න ඕනේ. මං හිතන්නේ මිනිහෙක්ට වෙන්න පුළුවන් ලොකම ඩැමේජ් එකත් ඒක තමයි අර ඉමෝෂනල් ගේම් ප්ලේ කරනවා කියන එක මේ සෑහෙන දරුණු අනිත් කෙනාව රිදවන සුළු දෙයක් බවට පත් වෙනවා. අපේ හිත ඇතුළට එහෙම හර්ට් වෙනවයි කියලා දෙයක් දැනනවා. විශේෂයෙන් ප්‍රේමයක් වගේ දෙයක් ඇතුලේ එහෙම හර්ට් වෙනවා නම් ඒ ප්‍රේමය ඇතුලේ අපි දිගටම එල්ලි ඉන්නේ නැහැ. අපි ඒක යම් තැනක් තියෙනවා අපි එල්ලි ඉන්න ඕනෙත් නැහැ. මම හිතන්නේ අපේ පණිවිඩය වෙන්නේත් ඒකයි. ඒක තමයි. එහෙම නොනෙත් නැහැ. ඒක නිසා මම හිතන්නේ අර ඉමෝෂනල් දේවල් එක්ක අනිත් කෙනාගේ හැඟීම් එක සෙල්ලම් කරනවා කියන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. හොඳ දෙයක් නෙමෙයි. තවත් පිරිස් ඉන්නවා තමන් සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ වැඩ කරනකොට. ඒ කියන්නේ දැන් ආදරෙන් ඉඳලා ඊළඟට පහර දෙන තත්වයකට යනවා. සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ දෙයක් කරාමත් තමාගේ ප්‍රේමවන්තිය හෝ ප්‍රේමවන්තයා එහෙම නැත්නම් පාර්ට්නර් හෝ වට්ටෙව කවුරු හරි ඒක දරා ගන්න ඕන. ඇත්තටම ටොක්සික් කියලා ගොඩක් දෙනකොට ප්‍රායෝගිකවම දැඩි ලෙස තේරෙන්නේ ඔන්න ඔය වගේ ඇක්ෂන්ස් ඇක්ෂන් තැනට ගැන දැන් ඔයා කිව්වා වගේ ඉමෝෂනලි ඩැමේජ් කරන ඒවා සිද්ධ කරලා කින්ට් ගහලා යා ගැන හොයලා බලලා අනවශ්‍ය විදිහට හොයලා ඒවා මේවා කරලා ෆිසිකලිම ගහන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මනසටත් ගහලා හැඟීම් වලටත් ගහලා භෞතිකවත් ශාරීරිකව හිංසා පීඩා කරලා ඒවත් එයා දරාගෙන ඉන්න ඕනේ කියන හැඟීම මේවා කළා. එයාලව්වා උඹ මගෙන් ප්‍රේමය ඉල්ලපන්. ඔව්. කියන තැනටම පත් කරා. අපි අර සාමාන්‍ය ජීවිතයේ එදිනදා ජීවත් වෙනකොට අපි වැඩ කරන්නේ සාමාන්‍යයෙන් බයකින් සැකයකින් නෙමෙයි. අපි සාමාන්‍ය ජීවිතේ අපි එදිනදා දේවල් කරගෙන යනවා. ඔව්. හැබැයි Tamanට යම් ප්‍රේමයක් තියෙනවා නම් ඒ ප්‍රේමය මත අපේ හැසිරීම් රටාව කොච්චර දුරට වෙනස් වෙනවද? කියන්නේ බිත්තර කටුඩ ඇවිදිනවා වගේ කියලා කියන්නේ. අන්න හරි. ඒ වගේ. ඔව්. තාම හොඳ වචන ටිකක් ඒක. ඔව්. ඒ කියන්නේ අපි බිත්තර කඩුවක් උඩ ඇවිදින කොච්චර පරිස්සමෙන්ද? පරිස්සම. තමන්ගේ ප්‍රේමයත් රැකගන්න බිත්තර කටුවක් උඩ
ඇවිදිනවා වගේ පරිස්සමෙන් ඒක කරන්න වුණොත් ඒක කොච්චර ප්‍රෙෂර් එකක්ද Tamanට මාරවාදයක්. එච්චර අමාරුවෙන් ප්‍රේමයක් රැක ප්‍රේමයක් කියන්නේ මං හිතන්නේ එච්චර අමාරුවෙන් රැකගත යුතු දෙයක් නෙමෙයි නේ ඒක. ඇත්ත ප්‍රේමයක් එහෙම මං හිතන්නේ එහෙම වෙයි කියලා. ඔව් එහෙම වෙන්න බෑනේ. ඒ වගේම නිර්මාල් මල්ලි දැන් සමහර සම්බන්ධතා ගැන ඔය දැන් අපි දන්නා කියන හිතවතුන් මේ අපිත් එක්ක කතා කරන අවස්ථාවන් වලදී ඒ වගේ තැන්වලදී අපිට මතුවලා තියෙන තත්ත්වයන් තියෙනවා. ඒ තත්ත්වයන් වලදීත් මම ඇත්තටම දැකපු දෙයක් තමයි නිර්මාල් මල්ලි මේ අනෙකාගේ කියන්නේ අනිත් කෙනාගේ නැති අඩුපාඩුවක්. රයිට්? එක්ක නැති අඩුපාඩුවක්. එහෙම නැත්තම් කොමන් දෙයක්. දැන් මිනිස්සෙක් සංවේදී කියන එක අඩුපාඩුවක් නෙමෙයිනේ. පැහැදිලිද? නේද? එහෙම නැත්තම් මිනිස්සෙක්ගේ මොකක් හරි රියැක්ෂන් එකක් ඇටිටියුඩ් මිනිස්සුන්ට ඇටිටියුඩ්ස් කියලා දේවල් තියෙනවානේ මිනිස්සුන්ගේ හැටි කියන්නේ අපි. එයාගේ හැටි. සමහරු මේක වාසියට පාවිච්චි කරනවා. ඒ මගේ හැටි. ඒ මගේ හැටි කෑලි කියන්නේ ඒකත් පොඩ්ඩක් ඒකත් බී ටොක්සික්. කල්පනාවෙන් බලන් ඉන්න චුට්ටක්. රයිට්? එහෙමත් තියෙනවා කෑලි. මේ එහෙම තත්ත්වයනුත් තියෙනවා. නමුත් සමහර අවස්ථාවන් වලදී තමන්ගේ පාර්ට්නර් ළඟ කිසි එහෙම අඩුපාඩුවක් නැහැ. නමුත් ආරෝපණය කරනවා යම් කිසි දෙයක්. එක්කෝ ඔයා කලින් ඔහොම නැහැ. You have changed. ඔයා වෙනස්. ඔයා වෙනස් වෙලා. හරිද? අපෝ ඔයා ඔච්චර සෙන්සිටිව්ද ඕකට? right? කියන්නේ හර්ට් කරනවා. තමන්ගේ අදහස මතය පළ කරන්න තියෙන තමන්ගේ අයිතිය මේ මූලික මානව මේ අයිතිවාසිකම් හා හිමිකම් මේ උල්ලංඝනය වෙන්නේ. හරිද? ඒ තුල සමහර අය මෙහෙම කරන්නේ නිර්මාල් මල්ලි ප්‍රේමය රැකගන්න. මේ ආදරය ඒ තරම් හිඟයි. අමු කතා. ආදරේ ඒ තරම් හිඟයි. ආදරේ මිනිස්සුන්ට ගෑනුන්ට ඒ තරම් වටිනවා. ඒකයි මේ ටොක්සික් එකත් සමහරලාවට දරාගෙන මිනිස්සු මේ යන්නේ මේ පව් දරාගෙන කියන්නේ. ඔව්. මම හිතනවා මාර අවුලක්. ගොඩක් දුරට අපි දකින්න එක තමයි මේ මිනිස්සුන් එහෙම ටොක්සික් ප්‍රේමයන් තුළ කොච්චර ડિප්‍රෙස් වෙනවද කියන එක. තමන්ගේ ප්‍රේමයේ අවසාන මොහොත වෙනකම්ම රැකගෙන ඉන්න පුදුම ආයසයක් දරනවා මේ මිනිස්සු. ඒක දරා ගන්න බැරි තැන අපි දන්න බොහොම හිතවත්තු පවා බොහොම ප්‍රසිද්ධ හිතවත්තු පවා මේ අපි අතින් අපිට මග ඇරුණාද කියලා හිතනවා අපි ගැන කතා කරලා තියෙනවා. ඒ වගේ සමුගැනීම් අහිමිවීම තුළ ඒකම තමයි මම හිතන්නේ අපි මේ ටොක්සික් ප්‍රේමය කියන එක කතා කරන්න ඕනේ. මේ මෑතකදී නිර්මාල් මල්ලි මම ඔය සමාජ මාධ්‍ය සමාජ ජාල අස්සේ පොඩ්ඩක් ඇවිදිමින් ඉන්න වෙලාවකදී මම දැක්ක හරි අපූර්ව වීඩියෝ එකක්. හරි කොට පුංචි පොඩි නියුක් ටයිප් වීඩියෝ එකක්. ඒකේ තිබ්බේ මේ 3 wheeler එකක් ඇතුලේ ඉන්නවා තරුණ කෙල්ලක්. එයා ට්‍රැෆික් එකට අහු වෙලා එතන ඉස්සරහ කහයිරක් තියෙන හින්දා මේගොල්ලෝ නවත්තගෙන ඉන්නවා වාහනේ. ඒ කහයිරෙන් පනිනවා මේ තරුණිය දකිනවා මේ කහයිර හරහා යනවා එයාගේ පෙම්වතා. එයාගේ පෙම්වතා මේ අතේ ෆයිල් එකක් හරි බෑග් එකක් හරි මොකක් හරි තියෙන කියන්නේ අර ෆයිල්ස් දාගෙන යන්න පුළුවන් පොඩි බෑග් එකක් තියෙනවා මේ එයා පාර ක්‍රොස් කරනවා. ඒත් ලයිට් එක තාම රෙඩ් වෙලා නිසා මේගොල්ලෝ යන්නේ නැහැ. මේගොල්ලෝ ඉන්නවා දැන් මේ ගෑනු ළමයා දකිනවා තමන්ගේ පෙම්වතා පාර පයින්නවා. දැන් අර පොඩි හොරකමට වගේ මේ ගර්ල් කොල්ල දිහා පිරිමනේ තමන්ගේ පෙම්වතා දිහා බලන් ඉන්න. මොකද දැන් පෙම්වතා නොදැන මොහොතකනේ දැන් මේ පෙම්වතාව දකින්නේ. බලන් ඉන්නවා. බලන් ඉන්නකොට මේ තරුණයා පාර පැනලා එතන එහා පැත්තේ පොඩි නිකන් තනකොළ වවපු පොඩි නිකන් බෙන්ච් එකක් එහෙම තියෙන පොඩි නිකන් පොඩක් කාට හරි රැඳිලා ඉන්න පුළුවන් වගේ තැනක් තියෙනවා. ඔන්න ඔතෙන්ට ගිහිල්ලා අර ෆයිල් එක හෝ මොකක් හෝ දාගෙන ආපු ඒ බෑගය විසි කරලා දාලා ඔළුව අල්ලගෙන ඉතින් ඊටාම يعني ලොකු මොකක් හරි ප්‍රශ්නකට මුහුණ දුන්නා වගේ කියන හැඟීමෙන් යුතුව එතන ඒ බෙන්ච් එකේ ඉඳ ගන්නවා. ලොකු අවුලක් වෙලා. ඇත්තටම වෙලා තියෙන අවුල තමයි ඉන්ටර්විව් එකකට ගිහිල්ලා ඉන්ටර්විව් එකකින් මේ මනුස්සයව රිජෙක්ට් කරලා ඒකේ ආවේගය අර දරාගෙන ඉන්න බෑ. අර ෆයිල් එක දාපු බෑග් එක වීසි කරලා තමයි අතනින් ඉඳගන්නේ.
මේ ගෑනු ළමයා කෝල් එකක් ගන්නවා මේ තරුණයාට. දැන් මේ තාම මේ අර රෙඩ් ලයිට් එකේ. ඔව්. කෝල් එකක් ගන්නවා. එතකම මෙයාට අග්ගාලා ෆෝන් එක අතට අරගෙන මේ බලනවා. බැලුවම ගර්ල්ගෙන් කෝල් එකක්. ඒක දැක්ක ගමන් අර තරුණයාව දිය වෙනවා. අර තරුණයා හිටපු ડિප්‍රෙස් මූඩ් එක, ඒ තරුණයා හිටපු ඒ පීඩනය සම්පූර්ණයෙන්ම විසි වෙලා ගිහිල්ලා ඉතාම සාමාන්‍ය තත්ත්වයට ඒ තරුණයා පත් වෙනවා. පත් වෙලා එයා කෝල් එක ආන්සර් කරනවා. හැබැයි තරුණිය පරිස්සම් වෙනවා. එයා තරුණයාව දැක්ක බව නොකියා ඉන්න දුරකථන සංවාදය. එතකොට ලයිට් එක ග්‍රීන් වෙනවා. තරුණිය ඇතුළු 3 wheel රථය ඉදිරියට යනවා. තරුණයා අතන අර විදිහටම ඉන්නවා. ලයිට් එක අනිවාර්යෙන් ග්‍රීන් වෙනවා. ලයිට් එක ග්‍රීන් වෙනවා. මම හිතන්නේ සම්බන්ධතාවයකදී තියෙන්න ඕනේ මේක. යම් කිසි සම්බන්ධතාවයකදී පෙම්වතාගේ හෝ පෙම්වතියගේ පැමිණීම, දුරකථන ඇමතුමක් ඒම, එයාව කොහෙදි හෝ දැකීම, එයා ගැන මොකක් හරි විදිහකින් මතකයට මොකක් හරි කරුණක් පැමිණීම වගේ එකකදී තමන්ව වැහෙනවා වගේ දැනෙනවා නම්, තමන්ට මොකද්ද මන්ද බරක් දැනෙනවා නම්, තමන්ගේ නිදහස සීමා වෙන ගතියක් දැනෙනවා නම්, ඒ කියන්නේ ඒකත් ටොක්සික් රිලේෂන්ෂිප් එකක් තමයි. ප්‍රේමය තුල නිදහස දැනෙන්න ඕන. ප්‍රේමය තුල තමන්ට අනිත් දේවල් කෙසේ වෙතත් මල්ලි, ප්‍රේමය තුල තමන්ට තමන්ව හොඳට දැනෙන්න ඕන. එහෙම නොවන සම්බන්ධතා ගොඩක් දුරට ටොක්සික් රිලේෂන්ෂිප්ස් තමයි. ප්‍රේමයක් තුළ අපි කොච්චර ඕපන් වෙන්න ඕනද අයියේ. ඒ නිදහස අපිට ඒක ඇවිදින්න පුළුවන් සීමාව, ඒකේ කරණම් ගහන්න පුළුවන් සීමාව, විවෘතභාවය කොච්චර තියෙනවද මං හිතනවා ප්‍රේමයක් ඒ තරම්ම ලොකුවට පවතී කියලා. විශාල ප්‍රේමයක්. විශාල ප්‍රේමයක් කියලා කියන්නේ. ඒක තමන්ගේ මොකද අපි ගොඩක් වෙලාවට රැඳිලා ඉන්නේ, අපි ඉස්සර ඉඳන් ජීවත් වෙලා ඉන්නේ මිනිස්සු කියන්නේ හෝමෝසෙක්ෂුවල් කාලේ ඉඳන්ම ඒ මානවයාගේ ඉඳන්ම අපි පැවතෙන්නේ රංචු වශයෙන් නේ. කණ්ඩායම් වශයෙන්. ඉන්නේ તો කණ්ඩායම් වශයෙන් ජීවත් වෙනකොට අපිට තියෙනවා අපේ පර්සනල් පොඩි හදාගත්තු කව. ඒ කියන්නේ තමන්ට විශේෂයෙන් පිරිමි කෙනෙක්ට තමන්ගේ යහළු මිත්‍රාදීන් ඉන්නවා. තමන්ගේ පවුලේ පිරිස වෙන්න පුළුවන්. තමන්ගේ නෑහිත මිත්‍රාදීන්. ඒක කාන්තාවටත් ඒ වගේ තමයි. තමන්ගේ ඉස්කෝලේ යාළුවෝ වෙන්න පුළුවන්. තමන්ගේ ආශ්‍රිතයන් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. එතකොට තමන්ගේ අසල්වාසීන් වෙන්න පුළුවන්. තමන්ගේ අම්මලා තාත්තලා, තමන්ගේ පවුලේ පිරිස. එතකොට මේ තමන්ගේ සබඳතාවයන් ටික තමන්ගේ ප්‍රේමය ඇතුලේ සීමා කරන්න සිද්ධ වෙනවා නම් මං හිතනවා ඒකත් සෑහෙන්න ලොකු ප්‍රශ්නයක් වෙයි කියලා. ඒක ප්‍රේමය කොච්චර දුරට ටොක්සික්ද කියන එක තමන් තීරණය කරන්න ඕනේ. එහෙම සම්බන්ධතාවයක් තමන්ට තියෙනවා නම් එහෙම. මොකද අපි මං හිතනවා අපි සමාජීය වශයෙන් කොච්චර විවෘතද ඒ හා සමානවම ලොකු පිරිසක් අපේ වටේම රැඳෙනවනේ. එතකොට ඒ රැඳෙන තමන්ගේ සීමාවන් තමන්ගේ කවය එන්න පටු වෙනවා කියලා තේරුණොත් එහෙම ඒක කෙනෙක්ගේ ප්‍රේමයට පමණක් නෙමෙයි මම හිතන්නේ ජීවිතේටම කොහොමත් හොඳ එකක් නෙමෙයි. රෙඩ් මාක් එකක් වගේ එකක් කියලා. අනිවාර්යයෙන්. තව දෙයක් විදිහට අපිට ගන්න පුළුවන් දෙයක් තමයි මේ නිර්මාල් මල්ලි මේ ගොඩාක් ඔය ටොක්සික් රිලේෂන්ෂිප්ස් වල තියෙන ප්‍රශ්නය තමයි ටොක්සික් කියලා අඳුරගත්තට පස්සේ රයිට් ඒක තුල ඉන්න බෑ කියන තැනට ආවට පස්සේ මේක නවත්ත ගන්න විදිහක් නැතිවීම. මොකද ඇත්තටම කියනවා නම් ටොක්සික් පාර්ට්නර් කෙනෙක්ගේ රියැක්ෂන්ස් විෂ සහිත සම්බන්ධතාවයක් පවත්වාගෙන යන්නේ විෂ මුදාහරින කෙනාගේ ප්‍රතිචාරයන් ගොඩක් දුරට වෙනස්නේ. සාමාන්‍ය නෑ. හරි ඇක්ෂන් එකකට යන්න ඇත්තටම මේ සම්බන්ධතාවයේ පීඩාවට ලක් වෙන අගතියටපත් වෙන පාර්ශවයේ බියක් දක්වනවා. ඒක සමහර සම්බන්ධතා ඇත්තටම තියෙන්නෙම මේ බය හින්දා. හැරයන්න විදිහක් නැහැ, ඔප්ෂන් එකක් නැහැ, ප්ලෑන් එකක් නැහැ, කාටවත් කතා කරන්න විදිහක් නැහැ. එක්ක කතා කරන්න කෙනෙක් නැහැ. පාර්ට්නර්ව හරි විදිහට ඇඩ්ජස්ට් කරගන්නම බෑ. මේ බය හින්දාම දිගට ඇදි යන සම්බන්ධතාව තමයි නිර්මාල් මල්ලි ගොඩාක් තියෙනවා. පහුගිය කාලේ වෙච්ච රේස් ක්‍රොස් එකේදී සිද්ධ වෙච්ච මේ මිනිමර්මිත් ඇත්තටම උනේ මේ තමන්ගේ පෙම්වතියව ඝාතනය කරන්නේ පෙම්වතිය තමන්ගේ ඒ රිලේෂන්ෂිප් එක නවත්තන්න ඕනේ කිව්වා කියලා. නවත්තන්න ඕනේ. නවත්තන්න ඕනේ කිව්වා කියලා අවසාන සමුදීමට එන්න කියලා තමයි පිහින් අයින්නේ. ඒක තමයි මම හිතන්නේ ඔය කන්ඩිෂන් එක හැමෝටම පුළුවන් නම් මේ ප්‍රේම සම්බන්ධතාවයන් වගේ ඒවාදී මුලදිම දාගන්න.
හැබැයි අර දැන් අපි මුලින් කතා කරාට මේක ප්‍රේම සම්බන්ධතා තුළම නෙමෙයි මේ ටොක්සික් කියන කතාව තියෙන්නේ. ඒක පවුල් තුළ තියෙන්න පුළුවන්, යාළුවෝ අතර තියෙන්න පුළුවන්, වෘත්තීයන් අතර තියෙන්න පුළුවන් එහෙම කියලා. අපිට ඇත්තටම අද වෙලාවක් හම්බුනේ නැහැ ඒ කාරණා ගැන ඇත්තටම ලොකුවට කතා කරන්න. මම හිතන්නේ අපි හැබැයි අර මේ අපි කිව්ව හැම කාරණාවක් පොදුයි. ඔව් ඒක පොදුයි. දැන් මම ඉස්සෙල්ලා මතු කරන්න හදුවේ මේ නිර්මාල් මල්ලි දැන් රිලේෂන්ෂිප් එකක් දැන් ප්‍රේමයක් වගේ එකක් නම් මොකක් හරි සෙල්ලමක් දාලා මේක නවත්ත ගන්න පුළුවන් කියමුකෝ. රයිට්. නමුත් දැන් ගෙදරක් තුළ තියෙන ප්‍රශ්නකදී අපිට ඒක කරන්න බෑනේ. ඒතර සූක්ෂම වෙන්න ඕනේ. එතකොට මේක වෙන විදිහකට වෙන කෝණයකින් ගොඩාක් ප්‍රශ්න නිර්මාල් මල්ලි තියෙන්නේ තමන් බලන කෝණය අනුව. යම් දෙයක් දිහා බලන කෝණය චුට්ටක් එහෙට මෙහෙට වෙලා බලන්න ඔබට අනිවාර්යයෙන්ම මේකෙන් මිදෙන්න ගැලවෙන්න පුළුවන් මාර්ගයක් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. සමහරවිට ඉන්නේ විසඳුම ආසන්නේ. තව එක පියවරක් එහා පැත්තට තියෙන විතරයි කරන්න තියෙන්නේ. තිබ්බ ගමන් මේකට ප්‍රශ්න නැති වෙනවා. විසඳුම හම්බ වෙනවා. අනිත් දේ තමයි නිර්මාල් මල්ලි අපි කිව යුතුම කාරණයක් තමයි කාලය කියන දේ ගොඩාක් ප්‍රශ්න වලට විසඳුම් ගේනවා. අද මේ මොහොතේ මේ දැන් තියෙන සිටුේෂන් එකට වඩා යහපත් මූවමන්ට් එකක් අනිවාර්යයෙන්ම තව දවසකින් හෝ දෙකකින් හෝ තුනකින් උදා වෙනවා. සහ මොනම සිටුේෂන් එකක්වත් නිර්මාල් මල්ලි හැමදාම එකම මට්ටමේ තියෙන්නේ නැහැ. ගොඩාක්ම ටෝන් වෙන මූවමන්ට් එක කියන්නේ ඉහළම උපරිම තැනට ආවා නම් ඒක එහෙම ඔබට දැනෙනවා නම් දැන් මේ ඇවිල්ලා තියෙන සිටුේෂන් එකේ උපරිම තැනට ඇවිල්ලා තියෙන කියලා එතනින් පස්සේ බැස්මක්මයි තියෙන්නේ. එතනින් පස්සේ බැස්මක්මයි තියෙන්නේ. ඒ නිසා ඒ මොහොත දරාගත යුතුයි. ඒ මොහොත දරාගත යුතුයි. සහ කොයිම මොහොතකවත් මම දන්නේ අපි කිව යුතුම දෙයක් තමයි නිර්මාල් මල්ලි ඒක මේ කොයිම මොහොතකවත් තමන්ට තමන්ව නැති කරගන්න එපා. කොයිම මොහොතකවත් තමන්ව ටික කුඩා වෙන්න දෙන්න එපා. තමන්ගේ චරිතය මැරෙන්න දෙන්න. තමන්ගේ චරිතය මැරෙන්න දෙන්න එපා. ආත්මීය වශයෙන් තමන්ගේ තියෙන ඒ ප්‍රමාණය අවප්‍රමාණ වෙනවා නම් ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න. මොකද ප්‍රේමයක් ඇතුළේ අපි දැන් අපි හිතමු අම්මා කෙනෙක්ට ආදරය කරනවා නම් අපි එයාව පළවෙනියෙන්ම දකින්න විදිහටනේ අපි එයාගේ ආදරය වෙන්නේ. අනිවාර්යයෙන්. ඒ කැරක්ටර් එකට එයාගේ ගති පැවතුම් වලට එයාගේ හිතන පතන විදිහට අපි හැමදේටම ආදරය වෙන්නේ. එතකොට අපි විසින් අපි ඒ සම්බන්ධතාවයක් ඇති වුණාට පස්සේ අපි මේක කුඩා කරනවා නම් එන්න එයාගෙන් අර අපි හිතමුකෝ නිකන් වාහනයක් තියෙනවා. ඒක ලස්සන වාහනයක්. අපි ඒක අපේ කරගෙන ඉවර වෙලා ඒකේ කෑඩි ගලවනවා. සයිඩ් කන්නඩි ගලවනවා, දොරවල් ගලවනවා, විදුරු ගලවනවා. අන්තිමට ඒ ටික ගැලවුවට පස්සේ එතන වාහනයක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අර තමන්ගේ පාර්ට්නර් හෝ එයාගේ සිතුම් පැතුම්, එයා වැඩ කරන විදිහ, එයාගේ ස්ටයිල් එක, එයාගේ හැසිරීම් රටාව සම්පූර්ණයෙන් එන්න පටු කරනවා නම්, එයාගේ කෑලි ගලවනවා නම් එහෙම එතන අවසානයේදී අර තමන් ප්‍රේම කරපු කෙනා නැති වෙනවා. එතනම තමයි ඔය ප්‍රශ්නේ අපෝ ඇති වෙන්නේ. ඊට පස්සේ ඒ ඔක්කොම වුණාට පස්සේ වරලා අර වාදෙන් ඉස්සර වගේ නෑනේ, වාද මට ආදරේ නෑනේ වගේ ඒවා කිව්වට වැඩක් නෑනේ. එතකොට මොකද අපි තේරුම් ගන්න ඕනේ අපි විසින්ම තමයි ඒක නම මරලා තියෙන්නේ. එතකොට එයා වෙනස් කරලා තියෙන්නේ. එයාගේ පැටර්න් එක වෙනස් කරන්නේ නැතුව එයා තමන් ආස කරන පුද්ගලයා තමන් ආස පුද්ගලයා විදිහටම ඉන්න දෙනවා නම් එහෙම අනිවාර්යයෙන්. සහ අනිත් එක යම් තැනකදී එහෙම තමන්ට දැනුනොත් මේ මගේ රීසන් එකක් හින්දා තමයි මේ ටොක්සික් වගේ පැත්තකට මේක තල්ලු වෙන්නේ කියලා ඕපන් ඩිස්කෂන් එකකට යන්න. ඉඳගන්න. තමන්ගේ පාර්ට්නර්ගේ මූණ හොඳට පේන තැනක ඉඳගෙන මේක දිගහැරගන්න. තමන්ගේ ගැට්ටවල් හයි එන්ඩ් වැඩ ඒවා ඊගෝ අරවා මේවා ඔක්කොම බිම දාලා. හැබැයි තමන්ට ඒක මේන්ටේන් කරගෙන යන්න ඕන නම්, ඒ කියන්නේ ඒක කන්ටිනියු කරන්න ඕන නම් කතා කරලා කො මේක ගොඩ දාගන්න. එහෙම නැත්නම් මොකක් හරි ප්ලෑන් එකක් හදාගන්න. තමන්ගේ ළඟම කෙනෙක් එක්ක හරි සැලසුමක් හදාගන්න. ඒ වගේ රිලේෂන්ෂිප්ස් වලින් එළියට යන්න. අර උද්‍යානයකදී කෙලවර කරගන්න තියෙන ප්‍රශ්න උසාවිවල විත්ති කූඩු උඩ කෙලවර කරගන්නේ නැති වෙන විදිහට වැඩ කරන්න පියවර ගන්න. ඉතින් ඔක තමයි අපිට මාතෘකාව උඩින් කතා කරන්න අපි සෑහෙන වෙලා කතා කරා. අපි පොඩ්ඩක් මේ අපේ හැම එපිසෝඩ් එකක්ම අපි try කරනවා මේක අකුල කොට කරගන්න. නමුත් ඒක වෙන්නේම නැහැ. වෙන්නේ නැහැ ඉතින්. කොහොම හරි අපි කතා කරේද ටොක්සික් ප්‍රේමය ගැන. ඉතින් ඕනම කෙනෙක්ට මේක බලන කෙනෙක්ට වේවා. ඕගොල්ලන්ට මොකක් හරි දෙයක් තියෙනවා නම්
කවුරුන් හෝ කෙනෙක් එක්ක ෂෙයා කරගන්න තමන්ගේ හිත මිත්‍රයෙක් එක්ක වේවා. එහෙම නැත්නම් මේ වීඩියෝ එක කරන අපි එක්ක හෝ වේවා. ඔයගලන්ට පුළුවන් ඒක ෂෙයා කරගන්න. තමන් ජීවිතේ තමන් දේවල් තමන් අපි දේවල් හිර කරගෙන ඉන්නවට වඩා තව කෙනෙක් එක්ක ඒක උදාහරණයක් තමයි මම හිතන්නේ කෙනෙක්ට රිලීස් වෙන්න පුළුවන් ලොකුම දේ. ඉතින් ඔයගලන්ට එහෙම ෂෙයා කරගන්න කවුරුත් නැත්තා පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකක් තියෙනවා. එහෙම නැත්නම් අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් කරා හෝ අපිව හරි කන්ටැක්ට් කරගන්න පුළුවන් ඕනම වෙලාවක. අපි ඕන වෙලාවක ලෑස්ති කෙනෙක් කෙනුවෙන් පිණී ඉන්න පුළුවන් නම් ඒකට උපරිම දායකත්වය දෙන්න. අද වැඩසටහන ඇත්තරම සුවිශේෂී වැඩසටහනක් වෙන්න ඇති ඔයගොල්ලන්ට. ඉතින් නිර්මල් මල්ලිත් කිව්වා වගේ අපිට තියෙන වෙලාව එක්ක යම් කෙනෙකුට අවශ්‍ය නම් අපිත් එක්ක යමක් බෙදා ගන්න. ඒ දේ තුල ඔබ යම් සැනසීමකටපත් වෙනවා නම් ඔබේ බර අඩු වෙනවා නම් අපිට කතා කරන්න. අපි ඒකට විදිහක් හදාගමු. කමෙන්ට් කරන්න. එතකොට අපි එහෙම වුණොත් ඔයගොල්ලන්ව කන්ටැක්ට් කරන්න. සබස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් ඉන්නවා නම් කොලයාලේ සබස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට අපි මොනවා හරි අලුත් කන්ටෙන්ට් එකක් දැම්මහම ඔයගලන්ට අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. තව අපිත් එක්ක එකතු වෙන්න පුළුවන් විදි සහ අපිත් එක්ක කතා බහ කරන්න පුළුවන් විදි අපි සැලසුම් කරමින් ඉන්නවා. ඉදිරියේදී අපි මේ දේවලුත් ඔයගලන්ට කියන්න. හැමෝම කතා නොකරන නමුත් කතා කළ යුතුම දේවල් ගොඩක් අපි ඉස්සරහදී ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳිලා ඉන්න අපිත් එක්ක ඉක්මනටම ආයිත් මේ වගේ කන්ටෙන්ට් එකකින් එන්න.